අදමේ විශේෂ මාධ්‍ය දර්ශන නිසා මම මෙම නිෂ්පාදනය මෙම නිර්මාණය කරන්නට පෙළඹුණු හේතුව ඉතාම කෙටියෙන් හෝ කිව යුතුයි මා සිතනවා දශක තුනාමාරක කුරුළු යුද්ධයෙන් අපේ ජාතිය බොහෝ බැට කෑවා අපි බොහෝ දුක් ගැහැට වින්දා බොහෝ සිත් වේදනා වින්දා බොහෝ ශාරීරික හිංසා වින්දා සෙබළුන් 26000ක් ජාති වෙනුවෙන් දිවිපු දුවා ඒ වගේම සෙබළුන් 14000ක් පූර්ණ ආබාධිත තත්ත්වයට පත් වුණා සිවිල් ජනතාව 100000 ගණක් මිය ගියා මම අවුරුදු 35ක් නාවික හමුදාවේ සිටියා අවුරුදු 3මාරක් සිවිල් ආශ්‍රය බලකායේ සේවය කළා ඒ අවුරුදු 39මාර තුලදී මම යුද හමුදාවේ නාවික හමුදාවේ ගුවන් හමුදාවේ පොලිසියේ සහ සිවිල් ආශ්‍රය බලකායේ සබළුන්ගේ හෘද ස්පන්දනය ඉතා හොඳින් තේරුම් අරන් හිටියේ එවන් නමුත් මේ දශක තුනාමාරක යුද්ධයේ තුන කාලය තුලදී ඔවුන්ගේ හදවත් තුල යම් යම් අවස්ථාවල යම් කිසි සැකයක් වේදනාවක් ශෝකයක් විචිකිච්ඡාවක් සහ සංවේගයක් ඇති වුණ අවස්ථා බොහෝ තිබ්බා ඒකට ප්‍රධාන හේතුව තමයි යුද කරන සෙබළා වෙනුවෙන් යුද සාහිත්‍යයක් බිහි නොවීම අත් වශයෙන්ම සෙබළාගේ චිත්ත ධෛර්යය වැඩි වෙන සිනමා නිර්මාණ බිහි වුණේ නැහැ සෙබළා වෙනුවෙන් කැප වෙන සෙබළ බිරිඳගේ ආත්ම ගෞරවය ආරක්ෂා කරන ආත්ම ශක්තිය වර්ධනය කරන නිර්මාණ බිහි වුණේ නැහැ ඒ වගේම තමයි ජාතික දේශානුරාගය වර්ධනය කරන සිනමා නිර්මාණ බිහි වුණේ නැහැ ඒ වගේම තමයි ත්‍රස්තවාදීන්ගේ ම්ලේච්ඡත්වය පිළිබිඹු කරන විදහා දක්වන ලොවට කියාපාන සිනමා නිර්මාණ ඇඟට දැනෙන අපි ඇඟට දැනෙන සිනමා නිර්මාණ බිහි වුණේ නැහැ අපි දන්නවා ප්‍රභාකරන් අමු අමුවේ මිනිස් ඝාතන කරමින් ජන වර්ග ශුද්ධීන්ට පෙළඹෙමින් කොහොමද යාගේ ත්‍රස්තවාදය ජාත්‍යන්තරේ සාධාරණය කළේ ඔහු ජාත්‍යන්තරේ සාධාරණය කළේ සිංහල රජය දෙමළයට විරුද්ධයි සිංහල සොල්දාදුවා දෙමළ තරුණයන්ව දුටු දුටුට යන දූෂණය කරනවා සිංහල සංස්කෘතිය කිසිම සදාචාරයක් නැති සංස්කෘතියක් සිංහල බෞද්ධ භික්ෂුව කියන්නේ කිසිම විනයක් නැති රැලක් මෙන්න මේ ආකාරයෙන් කියලා ඒ අයත් සමග සාකච්ඡා කරලා කිසිම විසඳුමක් දෙන්න බෑ තියෙන එකම විකල්පය ත්‍රස්තවාදය ඒ නිසා අපි ත්‍රස්තවාදයට යොමු වෙනවා ඒ නිසා ඔබලා ජාත්‍යන්තරය අපිට වෙනම රාජ්‍යයක් ලබා දෙන්න උදව් කරන්න එතකොට අපි මේ ත්‍රස්තවාදීන් මිදෙනවා කියන ප්‍රචාරක රැල්ල ප්‍රචාරක තේමාව තමයි උන්ගේ තිබ්බේ එතකොට නමුත් අපි වෙනුවෙන් සිනමා නිර්මාණය නොවුනත් යුද්ධය පාදක කරගෙන සිනමා තුන දෙක තුනක් මේ වුණා මේ රටේ ඒ සිනමා වලින් එකකින් ඒ සිනමා ඍජුව නෙමෙයි වක්‍රව නෙමෙයි ඍජුවම ඒ ත්‍රස්තවාදීන්ගේ ප්‍රචාරක රැල්ලට දායක වුණ බවයි අපේ අදහස සොල්දාදුවේ හැටියට එක්තරා නිර්මාණයකින් සිංහල සොල්දාදුවේ දෙමළ තරුණයෙකු දූෂණය කරමින් කරන දර්ශනයක් පවත්වමින් ප්‍රභාකරන්ගේ රැල්ලට ප්‍රචාරක රැල්ලට දායක වන අතර අනිකුත් නිර්මාණයකින් සෙබළා උතුරට යනකොට සෙබළාගේ බිරිඳ අනාචාරය හැසිරෙන දර්ශන පෙන්වමින් සෙබළාගේ චිත්ත ධෛර්යය අඩු කරන්න පටන් ගත්තා. ඒ වගේම තවත් නිර්මාණයකින් සිංහල භික්ෂුව අනාචාරය හැසිරෙන හැටි පෙන්වමින් ලෝකයාට සිංහල භික්ෂුවගේ ගැන අප්‍රසන්න හැඟීමක් ඇති කරන අතර වෙනත් සිනමා කෘතියකින් සිංහල සංස්කෘතිය තම පහත් තත්ත්වයට දාලා ඔවුන් සම්පූර්ණයෙන්ම ප්‍රභාකරන්ගේ ප්‍රචාරක රැල්ලට වක්‍රවණ මේ ඍජුව දායක වුණා. ඉතින් මේකට විරුද්ධව අපි ලිපි ලිව්වා, මම ලිපි ලිව්වා. ඒ වගේම ඒ සිනමා සිත්තම් වලට, ඒ සිනමා නිර්මාණ වලට ජාත්‍යන්තරයේ සම්මාන ලැබෙනකොට ජාතිකපතිම උන්ට සම්මාන ලැබුණා. අපිට මට ලිවන්ට තහනම් කළා. එතකොට තහනම් කළාට පස්සේ ඒ පුද්ගලයන් මට කිව්වා අන්තිමට ඔබතුමා මම නාවික හමුදා හිටිය නිසා ඔබතුමා නාවික නැවුට් එක බලාගෙන ඉන්න අපි කලාව බලා ගන්න. අපි නැවුනගින්නේ නැහැ. ඔබතුමා කලාවට එන්නත් එපායි. මෙන්න මේක අභියෝගයක් හැටියට හිතලා තමයි මම මේ නිර්මාණය කළේ. මේ නිර්මාණය කරන්නට මට විශේෂයෙන්ම දායක වුණේ මගේ නිෂ්පාදකවරයා උපාල් රාජපක්ෂ මහත්මයා ඉතාම ආදරෙන් මා ඔබ සිහිපත් කරනවා. ඒ වගේම අද මේ විශේෂ මාධ්‍ය දර්ශනයට අපි ප්‍රධාන අමුත්තා හැටියට මා ගෙනාවේ ආරාධනා කළේ අපේ මේ කුරුළු යුද්ධය නිමා කරමින් දශක තුනාමාරක තියෙන වේදනාව නැති කළ මානුෂික මෙහිමේ නියමුවා වූ යුදමය නායකත්වය දුන් මුළු ජාතියම අද ජාතියම ගෞරවයට පාත්‍ර වූ ගරු ආරක්ෂක ලේකම්තුමා
මම දිගමනු දිස්ත්‍රික්කයේ ප්‍රථම ස්ථානයේ පැමිණියේ ඒ දිගමනු ජනතාව මට ඡන්දය දුන් නිසා ඒ ජනතාව මට ඡන්දය දුන්නේ සිවිල් රාජ බලකාය තුලින් මම දිගමනුලට සුවිශේෂ වූ සේවයක් කරන නිසා ඒක කරන්න මට ලැබුණේ මම සිවිල් රාජ බලකායේ අධ්‍යක්ෂ ජනරාල් වෙච්ච නිසා මම සිවිල් රාජ බලකායේ අධ්‍යක්ෂ ජනරාල් වුණේ ගරු ආරක්ෂක ලේකම්තුමා මාව ඒ තත්ත්වයට පත් කළ නිසා ඒ වගේම ඒ තත්ත්වයට පත් කළා පමණක් නෙමෙයි ග්‍රාම ආරක්ෂක හමුදාව ප්‍රවීණ වෘත්තියේ සිවිල් රාජ බලකායක් බවට පත් කරන්නට එතුමා මට උපදෙස් දුන්නා සම්පත් දුන්නා සිවිලුම් පහසුකම් දුන්නා එහෙනම් මගේ පුද්ගලික ගෞරවය මගේ දිව්‍ය ඇති තුලා ගෞරවය කියලා ආරක්ෂක ලේකම්තුමාට තිබෙන බවත් ඉතාම නීතමානව මේ සභාව ඉදිරියේ මම කියා සිටින්න ඕනේ අද මෙතෙන්ට පැමිණලා තියෙනවා යුද හමුදාපතිතුමා නාවික හමුදාපතිතුමා සිවිල් රාජ බලකායේ අධ්‍යක්ෂ ජනරාල්තුමා වුණත් මගේ විශේෂ නමන වගේම ගරු මාධ්‍ය අමාත්‍ය අපි කවුරුත් ගෞරව කරන කේලිය ලම්බු පැල්ල මැතිතුමා ඇවිල්ලා තියෙනවා එතුමාවත් මම පිළිගන්නවා සිල් දෙනාගෙම නම් කියන්න බැරි බව මා දන්නවා ඔබ තුමන්ලා තේරෙනවා ඇති ඒ නිසා වැඩි වෙලා ගන්න නැතුව මට අනුග්‍රහක බෞතුන් ඉතාම ස්වල්ප දිනක් අද මෙතන පැවෙන සිටිනවා